Welcome Anju and Saji. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම මේ subscribe කරන්න. මේ අපේ room එක. නම් එක 207. Yeah. හරි. ඉස්සරහම මේ bathroom එක. ඊපස්සේ ඔක තමයි මේ room එකේ bathroom එක. ඊපස්සේ කහයි මෙන්න තියෙනවා cupboard එකක්. ඒක ඔයාලගේ තියෙනවා දාගන්න. ඕකේ. අපේ bags ටික මෙතන තිබ්බා. අපේ තුන් දෙනෙකුට ඉන්න room එක ගත්තේ. එකට මේ ඇඳයි සම්තරව මේ බෙඩ් එකයි හම්බ වෙනවා. ඉතින් සමහරවිට කියන්නේ අපි දැන් පෙන්නනවා ඔයාලට අපි room එක. ඔව් room 2 එකක් room එක. මෙන්න බෙඩ් එක view එක මෙතන ඉන්නම් හැබැයි එදියට balcony එකක් වෙනම නැහැ. නේ balcony එකක් නැහැ. back පස්සේ වෙන කර. let's see ඉතින් chairs තියෙනවා. මෙතන මිරර් එකක් තියෙනවා මේ ඉන්න අපි දෙන්නා. ඉතින් පේන අපි දෙන්නා. ඔව් නේ. ඊට පස්සේ ඉතින් මෙතන ඊට පස්සේ ඉතින් Epitome දාපු ඊට පස්සේ මෙතන ටී කොෆි ඕගොල්ලන්ට ඉතින් ඒවා හදන පැක්ස් ටික තියෙනවා. ටීවී එක තියෙනවා. ඊට අමතරව ඉතින් wifi තියෙනවා. මේ බලන්න. ඔයාලට තව දෙයක් තියෙනවා. මිනි බයික් හදද නේ? ෆ්‍රිජ් එක ඒ තියෙන අපේ බාර් එක. ඒ තියෙන්නේ එන්න තියෙනවා. බාර් එකේ මුකුත් ජගක් අපිට ඕනනම් ඔඩර් කරලා ගත්ත හැකි. මුකුත් නෑ. දැනට අපි මුකුත් තාම ඔඩර් කරේ නෑ. නෑ. ඉතින් අතින් බෙඩ් එක. lamps තියෙනවා. ලයින් තියෙනවා. අස්සනේ නේ? අස්සනයි. හරි නස්සන් තමයි. ඉතින් ඔයගොල්ලොත් එන්න. room එකට check in උනේ දෙකට check in වුණා. දැන් ඔය චිකන් හරි මට හංසි. අපි දෙකට check in උනේ hotel එක the Epitome. අපි ගත්තේ දැන් full HalfBoard. ඒ කියන්නේ අද දෙකට check in වුණා. හෙට දවල් 12 වෙනකම් check out වෙන්න. ඉතින් full access තියෙනවා. හැබැයි full access තියෙන්නේ අද අපි check in වෙච්ච දවසේ රෑ 7 වෙනකම් විතරයි. උදේ 7 ඉඳන් රෑ 7 වෙනකම් තමයි තියෙන්නේ. ඉතින් ඊට අමතරව අපිට මේ අපේ මේ පැකේජ් එකට ඉන්ක්ලූඩ් වුණා මේ වීකෙන්ඩ් නිසා අද යනවා මොකද්ද? ඩිනර් බුෆේ එකක් යනවා. නැත්තම් අපි රූම් එකට වෙනමම කැම ඇරේන්ජ් කරගන්න හැදුවේ. නමුත් එහෙම ඕනේ නෑනේ. එහෙම ඕනේ නෑ. අපිට ඩිනර් බුෆේ එක යනවා. ඒ නිසා අපිට එක දැන් හෙට උදේටත් බ්‍රෙක්ෆාස්ට් බුෆේ එකක් තියෙනවා. ඒ නිසා අපිට ඒක ඒ දෙකත් එක්කම තමයි අපි රූම් එකත් එක්ක බුක් කරගත්තේ. ඉතින් අපේ බබ්බා හැපෙත් ඉන්නවා. එයා මේ මොනවාරි කියනවා අපිට. මොනවාද කියනවා. ඉතින් අපි ඒවත් අහගෙන අපි දැන් ඇවිල්ලා චුට්ටක් වෙලා දැන් ඉතින් කොෆි එකක් නැත්නම් නෙස්කැෆේ එකක් මොනවාරි හදාගෙන බොනවා තව ටිකකින්. එතකන් අපි ඔය ඉන්නවනේ. ඔන්න ඉන්න චුට්ටක් ගොඩක් චිල් එකේ ඉන්නවා. මේ චිල් එකේ රූම් එක නම් සුපිරිම හොඳට ඉඩ තියෙනවා. මොකද අර චූටි ඉඩ තියෙන තැනක නම් අපිට ස්පේස් එක නැතුව හරි අමාරුයිනේ. ඉතින් මේ මෙතන රූම් එක සුපිරි. අපි තුන් දෙනෙකුට අපේ රූම් එක බුක් කරගත්තේ. මල්ලිත් අපිත් එක්ක ආව නිසා ඇත්තටම හොඳයි. හොඳටම හොඳයි. දැන් චුට්ටක් ඉන්නවා පොඩ්ඩක් ඉර
දැස්සට පස්සේ මල්ලිමායි නම් පූල් එකට යන්න යන්නේ. ඒගොල්ලෝ ගියට හරියන්නේ මාත් යනවා බබා. මෙයාව ගෙනාවේ බබාව බලා ගන්න. මල්ලිමායි දැන් යනවා තජුට්ටෙන් පූල් එකට. ඉතින් අනිත් එක දැන් හස්බන්ඩ්ලා වුණත් තමන්ගේ වයිෆ්ට එහෙම ටිකක් නිදහසක් දෙනවා නම් නේ ඒක හරි ෂෝක් ඉතින්. එහෙම දෙනවා නම් හොඳයි ඉතින්. ගොඩක් අමාරුයි නැත්තම් මේ ස්ට්‍රෙස් එක වැඩි අපිට. ඔව්. මේ ඉන්නේ අපේ මල්ලි පාන. මගේ මල්ලි මෙහෙ හැදෙන පැටියෝ පෙන්නන්න. ඔය බබාව පොඩි වෙයි ඈ. මට බයේ බෑ මේ. අතපය ලොකුයි නේ. චූටි පැටියා පොඩි වෙයි කියලා. ඉතින් මේ අද අපේ අම්මටත් එන්න කිව්වා එයාට chance එක නැතුව ගියා. නැතුව කියන්නේ එයාට ක්ලාස් කියලා එයාට බෑක්. ඉතින් කරන්න දෙයක් නෑ. අපි හතර දෙනා තමයි යන්නේ. මේ මල්ලිවා මෙහාට එන්න චුට්ටක් ඔයාව පෙන්නන්න. මෙයා මේ අවුරුදු කීයද දැන්? 20? අවුරුදු 20යි. මගේ මේ අයියා වගේ මේ මහත්තයා. මේ තුන් දෙනා. තව අපේ චුටි බබා මෙතන ඉන්නවා. ඉතින් එයා මේ චුට්ටක් එයා මාමත් එක්ක කතාව. එයා කතාව මොනවදෝ කියනවා. අපේ බබීට දැන් මාස කීයද? 2යි. 2 month baby කෙනෙක් යාද? බේබි කෙනෙක් ඉතින්. අමාරුයි මේ ගමයින් බිම යනකොට ඒකේ අර ටිකක් රිස්කි පැත්තකුත් තියෙනවා. හැබැයි මෙහෙමයි. ඒක තියෙන්නේ අර තමන් තෝරගන්න තැන් අනුව එහෙම යනවා නම් සේෆ්ටි විදියට ඔයාලට ගමන ඇරේන්ජ් කරගන්න පුළුවන් නම් ඉතින් හොඳයි. අපි තව වීඩියෝක් දෙනවාට රූම් එකේ ලස්සන පෙන්වන්න. ඔව් රූම් එකේ ලස්සන අපි දැන් රූම් ටුවර් එකක් ගත්තා. ඊට අමතරව දැන් අපි පොඩ එළියට ගිහිල්ලා චුට්ටක් ඔව් අනේ දැන් අපි මේ වීඩියෝ එක කරන්නේ මෙහෙමයි. දැන් ගොඩාක් අයට මේ වගේ ප්‍රයිසස් යන්නේ කොහොමද මොනවද විස්තර ඉතින් ටිකක් අහට මෙහාට මේ අපි ඔක්කොම ඔයාලට දෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ විස්තර ටික දාන්න. මේ ඉන්ටර්නෙට් එකේ තියෙනවා Facebook pages වල තියෙනවා. ඒ හොටෙල්ස් වලට අදාළ වෙබ්සයිට්ස් වල තියෙනවා. ඒ වගේ තියෙන විස්තර. හැබැයි දැන් අපි කියන්නම්. එතකොට ඕගොල්ලොන්ට මේ ඩිසයිඩ් කරගන්න පුළුවන් මේ විදිහට අපි මේ විදිහ බජට් එකක් තිබ්බොත් අපිට මෙහෙම කරන්න පුළුවන් කියලා. නැතුව එන්න ඇවිල්ලා එන්න ඕ. එයාලත් එක්ක හැබැයි මේ කස්ටමයිස් කරගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහට ඕගොල්ලෝ රූම් අපි එන්නේ මෙච්චරයි අපේ කෑම මෙහෙම අපි මේ විදිහට බුෆේ එකක් තියෙනවා නම් එහෙම අපි මේ ඒ කතා කරගත්තාම මේගොල්ලෝ ඇඩ්ජස්ට් කරන ඕගොල්ලොන්ට මේ කියනවා මේ කොච්චරද බිල් එක කියලා. පේමන්ට් එක. හැබැයි මේකට චෙක් ඉන් වෙනකොටම අපේ සම්පූර්ණ අපි බිල් එක පේ කරා. බිල් පේ කරලා තමයි එන්න තියෙන්නේ. එහෙනම් බයි. අපි ඉතින් දැන් එස්කේප් එකක් හදන ගමන් ඉන්නේ. ඒ අතරේ ඉතින් අපි ටීවී එකක් දාගෙන ඒකේ තියෙන කාටුන් ඊට පස්සේ මැච් එක දිවා බැලුවා. ඊට පස්සේ දැන් යාළුවනේ ඕගොල්ලෝ අපිත් එක්ක එකතු වෙලා ඉන්න. මොකද ද එප්ටොමි හොටෙල් එකේම අපි ඩිනර් බුෆේ එක ඕගොල්ලොන්ට අරන් එනවා ලස්සන වීඩියෝ එකකින්. ඉතින් ඊළඟට අපි එතෙන්ට යන ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් ඒ වීඩියෝ එක බලන්න ඕගොල්ලෝ අපිත් එක්කම එකතු වෙලා එන්න. ඒක මේ බ්ලොග් එකේ නෙමෙයි තියෙන්නේ. ඊළඟ බ්ලොග් එකෙන් ඕගොල්ලොන්ට අරන් එනවා. එහෙනම් ගිහින් එන්නම්. බයි යාළුවනේ.